අයියෝ පුතා පුතා නවත්තන්න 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 නවත්තන්න. එහෙම එකපාරටම කඩාගෙන ඉඳගෙන ඇවිල්ලා ඔහොම කතා කරනවා පුතා. නමක් කිව්වෙත් නෑනේ පුතාගේ. ඈ පුතාගේ නම මොකද්ද මේ මේකෙත් නෑ. මොකද්ද නම පුතාගේ? කියන්න බං නම මොකද්ද කියන්නේ? චූටි පුතා කියලා තමයි සර් කියන්නේ. සර් නම නම් සර් චූටි පුතා. ගෙදරට කියන්න නම මෙතන කියන්න එපා. නෑ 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 සර්. ගෙදරට කියන්න ඉතින් චූටි පුතා කියලා. ආ ගෙදරින් ගොඩක් ආදරේ ඇති නේ. සින්දු නම් තමයි හරියට සින්දුවක් කියන්නෙත් නෑ ලබ්බ. ආ සින්දු දන්නවා සර්, සින්දු කියන්න. සින්දු කියන්න සර්. සින්දු දන්නවා සර්. ඔව් සර් සින්දු නම් දන්නවා සර්. ඒ සුපර් සින්දුවක් දන්නේ. මොකද සර්? අර සයි ආර්තුතෝ කියලා තියෙන්නේ අන්න ඒ සින්දුව කියනවා. අන්න ඒ සින්දුව තමයි සර් ගැලපේ මම හිතුවා. ඔව් කියනවා. ඔව්. මොකද අකුළු මගේ බලන් ඉන්නේ කියනවා. ආ සයි ආර්තුතෝ සයි ආර්තුතෝ කියන්න සර්. සයි ආර්තුතෝ කියන්න. ඔය මොකද සයි ආර්තුතෝ කියන්න. සයි ආර්තුතෝ බදලාන ගියේ මොසංගේ රසා මුතගනහේ සයරතුතෝ බදලන ගියේ මොසංගේ රසා උග නටනවානේ. ඔහොම නෙමෙයි අනික කියන්නේ ඕක. ඈ ඔහොම නෙමෙයි ඕක කියන්නේ අනික. මෙහෙම කියන්නේ නෙමෙයි එහෙම. සయ్యాර තූ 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 තෝ සయ్యాර තූ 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 තෝ අන්න එහෙමයි කියන්නේ. හොඳේ. හරි. ආයි කියලා පෙන්නන්න ආයි කියලා පෙන්නන්න. ඔය එක චාන්ස් එකයි. තව එක චාන්ස් එකයි. ආයි කියලා පෙන්නන්න. සయ్యాර තූ තූ තූ. අපේ චැනල් අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. කමෙන්ට් එක ලයික් එකකුත් දාලා තියාගන්න අනිවාර්යෙන් මේ වීඩියෝ එකට. එහෙනම් ඉතින් හැමෝටම ජය වේවා.